රාජ්‍ය සේවයේ පහළම තනතුර සඳහා වර්තමානයේ ගෙවන මූලික වැටුප තමයි රුපියල් 24,250 කියන මූලික වැටුප. 24%කින් මූලික වැටුප ඉහළ දැමීමට යෝජනා කරා. ඒ අනුව රුපියල් 30,000ක පමණ අවම වැටුපකින් එහා තමයි රාජ්‍ය සේවය ආරම්භ වෙන්නේ. ජ්‍යෙෂ්ඨත්වය අනුව අනිත් ශ්‍රේණීන් සඳහා වැටුප තල සකස් කිරීමට තමයි යෝජනා කරලා තිබෙන්නේ. ඒ අනුව 24%සිට 50% පමණ දක්වා ඉහළ ශ්‍රේණිවලට වැටුප වැඩි වෙනවා. දැනට රුපියල් 17,800ක් ලෙස දෙන ජීවන වියදම් දීමනාව රුපියල් 25,000ක ජීවන වියදම් දීමනාවක් පොදුවේ සමස්ත රාජ්‍ය සේවයටම ලබා දීමට යෝජනා කර තිබෙනවා. මේ කාරණා පිළිබඳව අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය පහුගිය 12 වෙනිදා ලබා දුන්නා. ඒ අනුව ලබන ජනවාරි මාසයේ සිට මේ ගැළපීම් සමස්ත රාජ්‍ය සේවයට ලබා දීමට කටයුතු කරනවා. මේ අතර කුමන වාතාවරණයක් ඇතිවද ඉදිරියේදී මෙම තීරණය ක්‍රියාත්මක කිරීම සඳහා සෑම රජයක්ම කටයුතු කළ යුතු බවයි උදේ සෙනවිරත්න මහතා මෙහිදී වැඩිදුරටත් කියා සිටියේ. ඔය වෘත්තීය සංගම් 30 ගාණක් මේ රටේ විශාල උද්ඝෝෂණ කරා. දැන් විශ්වවිද්‍යාල ගත්තොත් මාස 2 හමාරක් වහලා තිබ්බා. ගුරුවරු, සෞඛ්‍ය සේවයේ වෘත්තිකයන්, තැපැල් සේවකයන්, දුම්රිය සේවකයන් උද්ඝෝෂණ කරන්න. මේ සියල්ලම ආපාරට බැහැලා උද්ඝෝෂණ කරේ වැටු විෂමතා ඉවත් කර දෙන්න කියන ඉල්ලීමනේ. ඒ නිසා තමයි මේ යෝජනාවලිය සකස් කරන්න ආණ්ඩුව තීරණය කරලා ඒකට අවශ්‍ය විශේෂඥ කමිටුවක් පත් කරලා වහාම මේ ප්‍රශ්නේ විසඳලා දෙන්න කියලා යෝජනා කරපු නිසා තමයි ඒ වෘත්තිකයන් නැවත සේවයට වාර්තා කරේ. ඉතින් රජයේ වගකීම මේක දීම. ජනාධිපතිවරණයක් හෝ වෙනත් මැතිවරණයක් සඳහා නම් මේවා ඉල්ලන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් කොයි ආණ්ඩුව ආවත් මේ ප්‍රශ්නයට විසඳුමක් ලබා දිය යුතුමයි. ආණ්ඩුව කවුද කියන එකට වඩා සැබෑ ප්‍රශ්නයට විසඳුමක් ඕන. ඒ වැටුප් වැඩිවීම සහ දීමනා වැඩිවීම මේ සංස්ථා සහ ව්‍යවස්ථාපිත මණ්ඩලවලට අදාළද? රජයේ ව්‍යාපාර සමාගම් හැර සහ රාජ්‍ය බැංකු හැර අනිත් සියලුම රාජ්‍ය ශේෂයේ අයට මේ යෝජනාවලිය අදාළ වෙනවා.